ලලිත් ධර්මසේකර සභාපති සමස්ත ලංකා ත්‍රිරෝද රිදුරන්ගේ වෘත්තීය සමිතිය. ලංකාවේ වසර 40කට වැඩි කාලයක් තිස්සේ ත්‍රිරෝද රථ මහපාරේ ධාවනය වෙනවා, මගී ප්‍රවාහණය යෙදෙනවා. එහෙත් එහි කිසියම් නියාමනයක් පොදු මගී ප්‍රවාහණය යෙදෙන ත්‍රිරෝද සම්බන්ධ නියාමනයක් නොමැතිකම නිසා පොදුවේ රටේ මගියා සහ සමස්ත රටේ ත්‍රිරෝද රථය සම්බන්ධයෙන් තියෙන ආකල්පයක් මේකේ මේ අවුරුදු 40ක් විතර රස්සාව කරලා ජීවත් වෙච්ච මිනිසුන්ගේ රස්සාවට බරපතල හානියක් සිද්ධ වෙනවා, ගුණාත්මකයි පිළිහිලා විවේචනයක් සිද්ධ වෙනවා, දියුණුවට බාධා වෙනවා. මේ தත්ත්වය දිගින් දිගටම අපි කළමනාකරණ එක නියාමනය කරන්න කියන එක වසර ගණනාවක් තිස්සේ ගොයි කිසි කෙනෙකුට ගාණක් වුන්නේ නැහැ. නීති හැදෙනවා, උත්සාහ කරනවා, එක වෙලාවකට ත්‍රිවිධ රිදුරු විරුද්ධ වෙනවා, තව වෙලාවකට දේශපාලඥයෝ මගහරනවා, තව වෙලාවකට නිලධාරී මගහරනවා. කොහොම හරි ඇවිල්ලා රටවංගොලොත් වුණාට පස්සේ පෙට්‍රල් ටික දී ගන්න බැරි වෙනවා ආණ්ඩුවට අපිට ඉල්ලන ප්‍රමාණය. ත්‍රිරෝද රථයට ලීටර් 5යි සතියේටම දෙන්නේ දැන්. හැමෝම දන්නවා. ඒක ආණ්ඩුවක් දන්නවා. අපිත් දන්නවා, හැමෝම දන්නවා ත්‍රිරෝද රථ කිසිසේත්ම ප්‍රමාණවත් නැහැ. සතියේ ලීටර් 5ක් කියන්නේ. විවාදයක් නැහැ. ඒතර අපි මේ සම්බන්ධයෙන් හයර් දුවන ත්‍රිරෝද රථවලට පෙට්‍රල් කෝටා එක වැඩි කරන්න කියන ඉල්ලීම අපි කරද්දී ආණ්ඩුවත් ඒක පිළිගන්නවා. හැබැයි දීලා තියෙනවා කාන්ජනසේකර ඇමතිවරයා අපේ ඉල්ලීමත් හයර් දුවන ත්‍රිරෝද කෝටා එක වැඩි කරන්න කියලා. කාන්ජනසේකර ඇමතිවරයා අන්දරේ අනුගමනය කළා කියලා කියනවා. අර කළුගල උස්සලා දෙන්න මම අරන් යන්න. අන්දරේ කිව්වේ එහෙමනේ. හැබැයි විජේසේකර ඇමතිවරයා කාන්ජනසේකර ඇමතිවරයා දීපු එක නම් අපිට කය කරුණින් තියන්න පුළුවන්. මොකක්ද යා කිව්වේ? හයර් දුවන ත්‍රිරෝද වෙන් කරලා දුන්නොත් මම එයාට කෝටා එක වැඩි කරනවා කියලා. ඒක ඊටාම ප්‍රායෝගික යථාර්ථවාදී අපි තිලන දේ. දැන් ඔන්න ප්‍රශ්නයක් එනවා. වසර 20 ගණනක් අපි නියාමනය වෙනුවෙන් ඉල්ලා සිටිනවා. හයර් දුවන්නේ කවුද නොදුවන්නේ කවුද කියන ප්‍රශ්නය මේ මොහොතේ තීරණාත්මකයි. මොකද පෙට්‍රල් කෝටායක වැඩි කරන්නම් හයර් දුවන ත්‍රිරෝද සඳහා තමයි මේක අපි ඉල්ලන්නේ, දෙන්නත් පුළුවන් කියන මේ ඉන්ධන කළමනාකරණය යටතේ. එහෙමනම් ඒ සම්බන්ධයෙන් වසර ගණනාවක් තිස්සේ 2002 තමයි ගැසට් ප්‍රඥප්තියදී බස්නාහිර පළාත විශේෂයෙන් අද ඒක යථාර්ථයක් වෙලා අවස්ථා ගණනාවක් අවස 5ක 6ක මේ නියාමනය සම්බන්ධයෙන් මැදිහත් වෙලා ඊයේ ස්ථිරසාරව මීට සතියකට කමාට කලින් ගරු ආණ්ඩුක්‍රම මේ ජනාධිපති උපදේශක සාගර රත්නායක මැතිතුමා ප්‍රධානත්වයෙන් ජනාධිපති ලේකම් කාර්යාලයේ විශේෂ භාර ඇමතිවරයා අපේ රාජ්‍ය ඇමතිවරයා ප්‍රවාහන විශේෂ භාර රාජ්‍ය ඇමතිවරයා ලසත් අලගියන මැතිතුමාගේ මූලික මේ මැදිහත් වීමෙන් කාන්ජනසේකර ඇමතිවරයාත් ඇතුළු ත්‍රිරෝද සංගම් සියලුම අය බස්නාහිර පළාතත් එකතු වෙලා කතා කරලා නිශ්චිතව කිව්වා මේ මාසේ ඔක්තෝබර් 1 වෙනිදා ඔන්ලයින් එහෙම නැත්නම් මාර්ගගත ක්‍රමයට ඇප් එකක් හඳුන්වලා දෙනවා. ඒ අනුව රෙජිස්ටර් වෙලා ඒ රෙජිස්ටර් වෙන අයට බස්නාහිර පළාතේ මාර්ගස්ත මගී ප්‍රවාහන අධිකාරියේ www.wptaxi.lk කියලා ඒ වේදිකාවක් හදලා තියෙනවා. ඒක ලියාපදිංචි වුණ අයට අනිවාර්යයෙන්ම ලබන 6 වෙනිදා පෙට්‍රල් කෝටා එක ලීටර් 5ක් වැඩි කරනවා කියන එක මේ මොහොතේ ප්‍රකාශිතයි. ඒ නිසා අපි කිසියම් සටනක් කරලා ජයග්‍රහණයක් ලැබුවා හැටියට පොඩි අතරමැද සතුටක ඉන්නවා. ඒ කියන්නේ පෙට්‍රල් කෝටා එක ලීටර් 5කට සතුටින් ඉන්න බෑ. නමුත් වසර 20ක් ප්‍රමාද වෙච්ච විශේෂයෙන් බස්නාහිර පළාත විරෝධ නියාමනය මේ ක්‍රයිසිස් එක අතරේ හරි ක්‍රියාත්මක වෙලා තියෙනවා. අපි මෙතනදී විශේෂයෙන් බස්නාහිර පළාත තුල පොදු මගී ප්‍රවාහන එදිනක කුලී රථ ප්‍රවාහන කුලී ටැක්සි දුවන හැමෝටම අපි කියනවා මේ ලියාපදිංචිය සීමා කරගන්න එපා පෙට්‍රල් කෝටා එක වැඩි කර ගැනීම සඳහා කරන්නා වූ දෙයක් හැටියට. ඒක තාම වැරදි. ත්‍රිරෝද නියාමනය කියන්නේ පෙට්‍රල් කෝටා එක ගැනීම සඳහා කරන යන්නේ මේ නියාමනය වුණාන් පස්සේ ඒ අයට පෙට්‍රල් කෝටා එක ලැබෙනවා. එහෙම නැත්නම් පෙට්‍රල් කෝටා එක නිසා නියාමනය වෙනවා කියන එක වහාම හිතෙන් අයින් කරන්න. මේක වෙන්න ඕනේ www.wptaxi.lk www.wptaxi.lk කියන වේදිකාවට ගිහිල්ලා ලියාපදිංචි වෙන්න. ඒකේ අදාළ තොරතුරු සියල්ලම එනවා. ඒකට අය පින්තූර අරගෙන ඒ විදිහට ඒ තීරම දේවල් දුන්නාම ලියාපදිංචි වෙන්න පුළුවන්. රුපියල් 500ක මුදලක් එක ජීවිතේටම එකයි රුපියල් 500යි දවසට 1.25ක් විතර වැය මුදලක්. මේ දවස්වල අපි පෙට්‍රල් ගහන්නේ කොයි විදිහට කියලා හැමෝම දන්නවා. විවිධාකාරයේ අනියමිත මුදල් අපේ ඉවත් වෙනවා. රජයට රුපියල් 500ක ලියාපදිංචි ගාස්තුවක් දෙන්න පළාත් සභාවට. ඒක ලබා දීලා ලියාපදිංචි වෙන්න. ඒකේ ලැබෙන ලියාපදිංචිය තුල ත්‍රිරෝද රියදුරාට වාහන හිමිකරුවාට මගියාට ලැබෙන සේවාව ඉතාම විශාලයි. ඒ අනුව ත්‍රිරෝද රියදුරාගේ සුබ සාධනයේ අභිවෘද්ධිය සේවා ගුණාත්මකභාවය ඇතුළු සියලුම කාරණාවල වෘත්තීය ගරුත්ව සහිතව ත්‍රිරෝද රස්සාව කරන් යන්න පුළුවන්. බස්නාහිර පළාතෙන් අද ආරම්භ වෙන වැඩේ ලංකාව පුරාම මේක ක්‍රියාත්මක වෙනවා. මේක
පෙට්‍රල් කෝටායක වැඩි කර ගැනීම සඳහා වූ කරන වැඩක් හැටියට ලඟු වෙන්න එපා. මේක රටේ සමස්ත පොදු මගී ප්‍රවාහනයේ තිරෝධ රථයේ මගී ප්‍රවාහනයේ ගුණාත්භාවය සඳහා කරනව ඉදිරි පින්මක්.